අක්කා කිව්වට ඇත්තටම යා මට වඩා අවුරුදු 8ක් විතර බාලයි. මගේ අයියාගේ බාලම පුතා කවින්. කවින් මල්ලි කියන්නේ අපි යාළුවෝ වගේ හින්දා. හැබැයි සුපිරි වැඩ හොඳේ. උගේ පෙනුම වුණත් හරිම ලස්සන හීන්දරි කොල්ලෙක්. එයා ඉස්සරහ ඉද්දි මට දැනෙන්නේ මගේ පාලනේ මගෙන් ගිලිහෙනවා වගේ හැඟීමක්. සන්ධ්‍යා අක්කා මම බයික් එකේ ඉද්දි හොඳටම තෙමුණා. බයික් එකේ ලයිට් එකත් කැඩුනා. පාර පේන්නේ නැති හින්දා මම මෙහෙට හැරෙව්වා. එයා කිව්වේ වෙවුලා. පොරගේ ගැඹුරු පිරිමි කටහඬ මගේ හදවත කුං කුං ගානවා වගේ වුණා. ඉන්න තැනත් අමතක වෙනවා ওই වෙලාවට මට ඉතින්. කොල්ල ඇඳගෙන හිටපු සුදු පාට ටී-ෂර්ට් එක හොඳටම තෙමිලා ඇඟටම ඇලිලා තිබුණා. ඒ නිසා එයාගේ ශක්තිමත් පපුවේ සහ උරහිස්වල හැඩය මට පැහැදිලිවම පෙනුණා. එයාගේ කොණ්ඩෙන් වැහි වතුරු බින්දු බින්දු මූණ දිගේ පල්ලෙහාට වැටෙනවා. මම එකපාරටම එයාව ඇතුළට ගත්තා. අනේ කවින් එන්න ඉක්මනට ඇතුළට. ඔයා හොඳටම තෙමිලානේ. ඔහුම හිටියොත් හෙම්බිරිස්සාව හැදේ. මම කිව්වේ එයාගේ අතින් අල්ලලා ඇතුළට අදින ගමන්. එයාගේ අත මගේ අතේ වැදුණු වෙලාවේ මට දැනුනේ පුදුම විදිහේ විදුලි සැරයක් වගේ දෙයක්. එයාගේ අත හරිම සීතලයි. හැබැයි ඒ සීතල ඇතුලේ මොකක්දෝ ප්‍රබල උණුසුමක් මට දැනුණා. අපි දෙන්න සාලේ මැද නතර වුණා. එයාගෙන් එන ඒ වැස්ස මිශ්‍ර වුණ පිරිමි සුවඳ මගේ නාස්පුඩු අතරින් ගිහින් මුළු ඇඟ පුරාම පැටිරුණා. අක්කේ මම සාලේම තෙමනවා නේද? එයා මගේ දිහා බලලා අහිංසක විදිහට hina වුණා. ඒ බැල්ම ඒක මීට කලින් මම දැකලා තිබුණේ නැති බැල්මක්. එයාගේ ඇස්වල තිබුණේ ගෞරවයට එහා ගිය මොකක්දෝ දැඩි ආකර්ෂණයක්. මට තත්පර ගානකට මගේ වචන අමතක වුණා. මම එයාගේ තෙමුණු පපුව දිහායි ඒ තද ඇස් දෙක දිහායි බලාගෙන හිටියේ නිකම්ම නෙමෙයි. මගේ හදවතේ රිද්මේ වෙනස් වෙලා කියලා මටම දැනුණා. ඒකට කමක් නැහැ කවින්. ඔයා මෙතනින් ඉඳ ගන්න. මම තුවාලයක් අරන් එන්නම්. මම ඉක්මනට කාමරයට ගියේ මගේ හිතේ ඇති වුණ මේ අමුතු කලබලය පාලනය කරගන්න. තුවාලේ අරන් එන අතරතුර මම මගේ මූණ දිහා කණ්ණාඩියෙන් බැලුවා. මගේ මූණ රතු වෙලා. මගේ හුස්ම ගන්න වේගය වැඩි වෙලා. මම හිතෙන් මටම බැනගත්තා. නෑ මම මෙහෙම හිතන්න හොඳ නැහැ කියලා. හැබැයි මගේ හදවත මට ඇහුම්කන් දුන්නේ නැහැ. මම තුවාලයත් අරගෙන සාලෙට ගියා. මම සාලෙට එද්දී කවින් එයාගේ තෙමුණු ටී-ෂර්ට් එක ගලවලා පුටුව උඩින් දාලා. එයා තුවාලෙන් එයාගේ කොණ්ඩේ පිහදනෝ. මම එකපාරටම එතනම නතර වුණා. එයාගේ උඩුකය නිරුවත් වෙලා තිබුණ ඒ දර්ශනය මගේ හුස්ම මොහොතකට නතර කළා වගේ දැනුණා. එයාගේ ශක්තිමත් උරහිස් සහ මස්පිඬු අතරින් වැහි වතුර බින්දු හෙමින් පල්ලෙහාට ගලාගෙන යනවා. ඒ රන්වන් පාට හැම අඳුරේ දිලිසෙන හැටි මම බලාගෙන හිටියේ හුස්ම අල්ලගෙන. කවින් මේක ගන්න. මම එයාට තුවාය දික් කළා. එයා තුවාය ගන්න මගේ අත ගාවට ආවා. එයා ඉන්නේ මට හරිම කිට්ටුවෙන්. එයා තුවාය ගන්නකොට එයාගේ ඇඟිලි මගේ ඇඟිලිවල තදින් පටලැවුණා. මම දැනගෙන හිටියා ඒක අහම්බයක් නෙමෙයි කියලා. එයා හෙමින් මගේ ඇඟිලි පිරිමැද්දා. මට දැනුනේ මුළු ලෝකෙම නතර වුණා වගේ. එයාගේ හුස්ම මගේ මූණට වදිනවා. එයා තුවාය ගන්නේ නැතුව මගේ ඇස් දෙක දිහාම බලාගෙන හිටියා. ඒ ඇස් දෙක ඇතුලේ තිබුණේ ලොකු ගින්දරක්. සන්ධ්‍යක්කේ එයා හිමින් මිමිනුවා. ඒ හඬේ තිබුණේ ආයාචනයක්. "ඇයි කවින්?" මගේ කටහඬ වෙවුලුවා. "ඔයා හරිම ලස්සනයි අද." එයා ඒ වචන ටික කිව්වේ මගේ ඇස් වලින් බැල්ම අයින් කරන්නේ නැතුවමයි. ඒ වචන ටික ඇහුනම මගේ ඇඟේ හිරිගඩු පිපුණා. මම දන්නව මම මේ වෙලාවේ එයාගේ නෑත් වෙන්න ඕනේ කියලා. හැබැයි මගේ කකුල් දෙක බිමට ඇලිලා වගේ. එතකොටම ලොකු අකුණක් ගැහුවා. ඒත් එක්කම මුළු ගෙදරම කරවල වුණා. ලයිට් ගියා. දැන් මුළු සාලෙම කළුවරයි. මට පේන්නේ ජනේලෙන් වැටෙන අඳුරු නිල් පාට එළිය විතරයි. ඒ අඳුර ඇතුලේ කවින්ගේ හුස්ම වැටෙන රිද්මය මට තදින්ම දැනෙන්න ගත්තා. එයා මට තවත් අඩියක් කිට්ටු වුණා. මට දැනෙනවා එයාගේ ඇඟේ උණුසුම. "බය වෙන්න එපා අක්කේ. මම ඉන්නවා." එයා මගේ උරහිස උඩින් එයාගේ අතක් තිබ්බා. එයාගේ අල්ලේ උණුසුම මගේ සාරිපටිය හරහා මගේ සමට දැනෙද්දි මගේ මුළු ඇඟ පුරාම හීන් හිරිගඩුවක් පිපුණා. මම මගේ හුස්ම අල්ලගෙන හිටියා. ඒ උණුසුම් ස්පර්ශය මගේ හිතේ තිබුණ හැම සීමාවක්ම කඩලා දානවා වගේ මට දැනුණා. මගේ ඉන වටේට එයාගේ අක් දෙක තද වෙද්දි මගේ මුළු ලෝකෙම මොහතකට නතර වුණා වගේ දැනුණා. මම හුස්ම ගත්තේ හරිම අමාරුවෙන්. එයාගේ පපුවට හේතු වෙලා ඉන්නකොට ඒ ශක්තිමත් පපුවේ ගැහෙන හෘද ස්පන්දනය මගේ පිටට පැහැදිලිවම දැනෙනවා. "කවින් මාව අතාරින්න. කවුරු හරි දැක්කොත්?" මම එහෙම කීවේ ඇත්තටම මට එයාගෙන් ඈත් වෙන්න ඕන නිසා නෙවෙයි.
මගේ හිතේ තියෙන බය සහ මේ දැනෙන අමුතු සතුට අතර ඇති වුණු පොරබැදීම නිසායි. කවුරුත් නෑ අක්කේ. මේ වැස්ස වෙලාවේ මේ මුළු ලෝකෙම ඉන්නේ අපි දෙන්න විතරයි වගේ මට දැනෙන්නේ. එයාගේ කටහඬ කලින්ට වඩා ගොඩක් ගැඹුරු වෙලා. එයා මගේ උරහිස උඩින් නිකට තියාගෙන මගේ කනගාවටම වෙලා ඒ වචන ටික කියද්දි මගේ ඇඟ දිගේ විදුලියක් ගියා මගේ සීතලක් දැනුණා. එයාගේ උණුසුම් හුස්ම මගේ බෙල්ලේ වැදෙන හැම වතාවකම මගේ ඇස් පිය වෙනවා. මම හිමින් එයාගේ පැත්තට හැරුණා. දැන් අපි දෙන්න මූණට මූණ බලාගෙන. ජනේලෙන් වැටෙන අඳුරු එළියෙන් මම දැක්කා එයාගේ ඇස්. ඒ ඇස්වල තිබුණේ මාව සම්පූර්ණයෙන්ම දිය කරලා දාන්න පුළුවන් තරමේ දැඩි බැල්මක්. එයාගේ තෙමුණු කොණ්ඩෙන් වැටුණ වතුර බින්දුවක් එයාගේ නහය දිගේ ඇවිත් මගේ මූණට වැටුණා. මම මගේ දකුණු අතේ හිමින් එයාගේ පපුව උඩින් තිබ්බා. එයාගේ සම හරිම සිනිදුයි. හැබැයි ඒ යට තියෙන මස්පිඬු හරිම ශක්තිමත්. මගේ ඇඟිලි තුඩු වලට දැනුණ ඒ උණුසුම මගේ හිතේ තිබුණ හැම තර්කයක්ම නැති කරලා දැම්මා. "ඔයාට සීතල නේද?" මම ඇහුවේ හරිම හීන් හඬකින්. "දැන් නෑ. ඔයා ගාව ඉන්නකොට මට දැනෙන්නේ මුළු ලෝකෙම තියෙන උණුසුම මට ලැබෙනවා වගේ." එයා කියන ගමන් මගේ මූණ එයාගේ දෑත් දෙකට මෙදි කරගත්තා. එයාගේ අත්වල රළු බව මගේ කම්මුල් වලට දැනෙද්දි මට දැනුනේ මම මේ ලෝකේ ඉන්න ආරක්ෂිතම තැන ඉන්නවා කියන. එයා එයාගේ මාපටැඟිල්ලෙන් මගේ තොල්පෙති හිමින් පිරිමැද්දා. ඒ පොඩි ස්පර්ශයට මගේ මුළු ඇඟම වෙවුලලා ගියා. "අක්කා දන්නවද මම කොච්චර කාලෙකින් ඉඳන්ද මේ මොහොතේ නිකන් බලාගෙන හිටියේ කියලා?" එයා රහසින් වගේ කිව්වා. "මොනවද මේ කියන්නේ කවින්? ඔයා මට වඩා කොච්චර බාලද?" මම එහෙම කිව්වේ hina වෙන්න උත්සාහ කරන ගමන්. "වයස මට අදාළ නෑ. මට දැනෙන දේ මට තේරෙනවා. මට ඔයාව දකිද්දි දැනෙන මේ ආකර්ෂණය ඒක මට පාලනය කරගන්න බැහැ." එයා එහෙම කියලා මගේ නළලට එයාගේ නළල හේතු කළා. අපි දෙන්නගේ හුස්මවල් දැන් එකට මුසු වෙනවා. එයාගේ පිරිමි සුවඳ සහ ඒ වැස්සේ සුවඳ මගේ මනස සම්පූර්ණයෙන්ම ව්‍යාකූල කරලා දැම්මා. මම මගේ අත් දෙක එයාගේ බෙල්ල වටේ යවලා එයාව තවත් මට කිට්ටු කරගත්තා. එතකොටම සාලි කෙළවරේ තිබුණ ලොකු ඔරලෝසුවේ ටික් ටික් සද්දේ මට තදින් ඇහෙන්න ගත්තා. ඒ සද්ද එක්ක වැස්සේ රිද්මයත් එකතු වෙලා අමුතුම සංගීතයක් මැවුණා. කවින් යාගේ මූණ යාගේ කන ගාවට අරන් ගියා. එයාගේ හුස්ම මගේ හම දිගේ ගලාගෙන යද්දි මට දැනුනේ මගේ පණ යනවා වගේ. එයාගේ හුස්ම මගේ බෙල්ලේ වැදෙන හැම වතාවකම මට දැනුනේ මගේ මුළු ඇඟ පුරාම පුංචි පුංචි හිරිගඩු පිපෙනවා. "ඔයාගේ සුවඳ ඒක හරිම පුදුමයි." මාම පිස්සු වට්ටනවා. එයා මිමිනුවා. මම යාගේ කොණ්ඩේ අතරින් මගේ ඇඟිලි ඇව්වා. එයාගේ තෙමුණු කොණ්ඩේ මගේ ඇඟිලිවල පැටලෙද්දි මට දැනුනේ එයාගේ සහ මගේ අතර තියෙන ඒ බැඳීම තවත් තද වෙනවා වගේ. අපි දෙන්නම දැනගෙන හිටියා මේක සාමාන්‍ය දෙයක් නෙමෙයි කියලා. හැබැයි මේ මොහොතේ කිසිම දෙයක් අපිට වැදගත්ුනේ නැහැ. අපි දෙන්නම සෝෆා එකේ වාඩි වුණා. සෝෆා එකේ තිබුණ මෘදු බවට වඩා මට දැනුනේ කවින්ගේ ඇඟේ තිබුණ ඒ ශක්තිමත් උණුසුම. එයා මගේ අතක් අරගෙන එයාගේ අත්ල මැද්දේ තියාගෙන පිරිමදින්න ගත්තා. එයාගේ රළු අල්ල මගේ සිනිදු අතේ ඇතිල්ලෙනකොට මට දැනුනේ මගේ ඇඟ ඇතුලේ ලොකු ගින්දරක් පත්තු වෙනවා වගේ. "ඔයා බයද?" එයා මගේ ඇස් දිහා බලලා ඇහුවා. "මට හිතා ගන්න බෑ කවින්. මේක හීනයක් වගේ." මම කිව්වේ ඇත්තටම මට දැනෙන දේ. "මේක හීනයක් නෙමෙයි. මේක තමයි ඇත්ත. මට ඕනේ හැමදාම මේ වගේ ඔයාට කිට්ටු වෙලා ඉන්න." එයා මගේ උරහිසෙන් ඔළුව තියාගත්තා. මම මගේ අතින් එයාගේ නිරුවත් උරහිස හෙමින් පිරිමැද්දා. ඒ වෙලාවේ වැස්ස ටිකක් අඩු වෙලා පරිසරය තවත් නිශ්ශබ්ද වුණා. ඒ නිශ්ශබ්දතාවයේ ඇතුලේ අපේ හුස්ම ගන්න සද්දි විතරක් ඇහුණා. අපේ හුස්මවල් එකිනෙකාට දැනෙන තරමට අපි හිටියේ ගොඩක් කිට්ටුවෙන්. මම මගේ දැස් තදින් පියාගත්තා. මට ඕනේ උනේ මේ මොහොතේ හැම දෙයක්ම අමතක කරලා මේ හැඟීමට ඉඩ දෙන්න විතරයි. කවින් එයාගේ අතේ හෙමින් මගේ බෙල්ල පිටුපසින් තියලා මගේ මූණ එයාගේ පැත්තට තවත් ලං කරගත්තා. එයාගේ ඇඟිලි තුඩුවල තිබුණ ඒ සිනිදු රළු බවේ මගේ හමට දැනෙද්දි මගේ මුළු ඇඟම පණ නැති වෙලා යනවා වගේ දැනුණා. හරි වැරද්ද තීරණය කරන්නේ අපේ හිත. මට දැනෙන මේ ආකර්ෂණය මට තවත් හංගගෙන ඉන්න බෑ. ඔයාගේ මේ සුවඳ, ඔයාගේ මේ සමීප බව මාව සම්පූර්ණයෙන්ම වෙනස් කරනවා. එයා එහෙම කියලා එයාගේ අතින් මගේ කමුල්ල දිගේ පල්ලෙහාට හෙමින් අත ගාගෙන ගියා. එයාගේ අල්ල මගේ බෙල්ල ගාව නතර වෙද්දි මගේ හෘද ස්පන්දනය මටම ඇහෙන තරමට වේගවත් වුණා.
මම මගේ අත්වලින් එයාගේ නිරුවත් උරහිස් තදින් අල්ලගත්තා. එයාගේ ශක්තිමත් මස්පිඩු මගේ ඇඟිලිවලට තද වෙද්දී මට දැනුනේ මම ලොකු ආරක්ෂාවක් මැද ඉන්නවා කියලා. අපි දෙන්න අතරේ තිබුණේ පුදුමාකාර නිශ්ශබ්දතාවයක්. හැබැයි මේ නිශ්ශබ්දතාවයේ ඇතුලේ දහසක් දේවල් කියුණා. කවින් හිමින් එයාගේ මූණ මගේ මූණට තවත් කිට්ටු කළා. අපේ නහරන් එකිනෙක ස්පර්ශ වුණා. ඒ මොහොතේ දැනුනේ මේ හිරිවැටීම මගේ මුළු ඇඟ පුරාම පැතිරිලා ගියා. එයාගේ උණුසුම් හුස්ම මගේ තොල්පෙති මත වැඩෙද්දී මම මගේ පාලනයෙන් සම්පූර්ණයෙන්ම මිදුණා. එයා මාව තවත් තදින් එයාට ලං කරගත්තා. මගේ සාරිපටිය සහ එයාගේ උණුසුම් සමාතර තිබුණේ ඊටාම කුඩා පරතරයක් විතරයි. මට දැනුණා එයාගේ පපුව මගේ පපුවට තද වෙනවා. ඒ දෙන්නගෙම හදවත් ගැහෙන රිද්මය දැන් එකම තාලයකට වැටෙන්න ගත්තා. වැස්සේ සද්දෙත් එක්ක ඒ රිද් ස්පන්දනය මුසු වෙලා අමුතුම සංගීතයක් මැවුණා. මම මගේ ඔළුව එයාගේ උරහිස උඩින් තියාගත්තා. එයා එයාගේ දෑත් වලින් මාව සම්පූර්ණයෙන්ම ඔතාගත්තා. ඒ වෙලාවේ මට දැනුනේ මම මේ මුළු ලෝකෙම ඉන්න වාසනාවන්තම ගැහණිය කියලා. මගේ හිතේ තිබුණ හැම සැකයක්ම හැම බියක්ම ඒ උන්සුම හමුවේ දිය වෙලා ගියා. අපි දෙන්න අතරේ ගොඩනැගුණේ බැඳීම වචනයෙන් විස්තර කරන්න බැරි තරම් බලවත්. සන්ධ්‍යා මං වාට ගොඩක් ආදරෙයි. එයා හරිම බැරෑරුම් විදිහට කිව්වා. ඒ වචන ටික මගේ හිතේ තිබුණ අවසාන බැම්මත් කඩලා දැම්මා. මම එයාලි මූණ දිහා බැලුවා. ඒ ඇස්වල තිබුණේ අවංක බවක් සහ ලুকু ආශාවක්. මම මගේ අතින් එයාගේ තෙමුණු කොණ්ඩේ අතරින් ඇඟිලි යවලා එයාගේ ඔළුව මගේ පපුවට තද කරගත්තා. වැස්ස හෙමින් අඩු වෙන්න ගත්තා. අකුණු ගහනකත් නතර වුණා. මුළු පරිසරයම අමුතුම ශාන්ත බවකට පත් වුණා. හැබැයි අපේ හිත ඇතුලේ තිබුණේ ගින්දර තවමත් නිවුනේ නැහැ. අපි දෙන්න ඒ විදිහටම සෑහෙන වෙලාවක් සෝෆා එකේ වැළඳගෙන හිටියා. කවුරුත් කිසිම දෙයක් කිව්වේ නැහැ. හැබැයි මේ නිහඬ බව ඇතුලේ අපිට දැනුනේ ලොකු බැඳීමක්. පැයකට විතර පස්සේ ලයිට් ආවා. එක පාරටම සාලේ එළිය වෙද්දි අපි දෙන්නම මොහතකට තිගැස්සුණා. අපි එකිනෙකාගෙන් ටික කෑත් වුණා. මම මගේ සාරිය හරි කරගන්න ගමන් කවින් දිහා බැලුවා. එයා තවමත් හිටියේ ඒ දැඩි බැල්මෙන්ම මගේ දිහා බලාගෙන. දැන් වැස්ස නතර වෙලා කවින් ඔරට යන්න පුරුවන් වෙයි. මම හිමින් කිව්වේ හිතේ තියෙන අකමැත්ත හංගගෙන. මම දන්නවා. හැබැයි අද රැවුණ දේ මම කවදාවත් අමතක කරන්නේ නැහැ. එයා පුටුව උඩ තිබුණේ එයාගේ තෙමුණු ටී-ෂර්ට් ටික අතට ගත්තා. එයා දොර ගාවට ගිහින් ආයෙත් හැරිලා මගේ දිහා බැලුවා. අපි ආයෙත් හම්බ වෙමු නේද? මම මොහොතක් එයාගේ ඇස් දිහා බලාගෙන ඉඳලා පොඩි හිනාවක් දැම්මා. අපි බලමු කවින්. එයා දොර ඇරගෙන එළියට ගියා. එයාගේ බයික් එක ස්ටාර්ට් කරන සද්දේ ටික වෙලාවකින් පාර දිගේ ඈතට ඇහිලා ගියා. මම දොර වහලා ඒකට හේතු වුණා. මගේ මුළු ඇඟම තවමත් ඒ උණුසුමෙන් පිරීලා වගේ මට දැනුණා. මගේ හුස්ම තවමත් සාමාන්‍ය වෙලා තිබුණේ නැහැ. සාලි තිබුණේ පාළු ගතිය දැන් මට දැනුනේ නැහැ. ඒ වෙනුවට මගිල් හිතේ තිබුණේ අලුත් බලාපොරොත්තුවක් සහ අමුතුම විදිහක සතුටක්. මම හෙමින් කාමරයට ගිහින් ඇඳේ වැතිරුණා. මගේ ඇස් පියවෙද්දීත් මට මැවිලා පෙනුනේ කවීන්ගේ ඒ දැඩි ඇස් දෙක සහ එයාගේ උණුසුම් වැළඳ ගැනීම විතරයි. වැහි බින්දු තාමත් වහලට වැටෙන සද්දේ ඇහෙනවා. ඒ සද්දේ ඇස්සේ මම මගේ ජීවිතේ සුන්දරම හීනයක් දකින්න දැස් පියාගත්තා. හෙට උදේ අවදි වෙද්දී ලෝකය වෙනදා වගේම තියෙයි. හැබැයි මම දන්නවා මගේ හදවතේ එක කොනක මේ වැහි රාත්‍රියේ මතකය සදහටම රහසක් විදිහට තැම්පත් වෙලා තියෙයි කියලා.